Ernesto Che Guevara කියන්නේ ලෝකයේ වැඩි දෙනෙක් උන්මාදකින් මෙන් පිළිගන්නා ඒ වගේම ආදරයෙන් හඳුනන විප්ලවකාරයෙකුගේ චරිතයක්. ඔහුගේ ජනප්‍රියත්වය එදත් අදත් එක සමානයි. පාරේ තොටේ යන විට ඔබ කොතෙකුත් දැකලා තියෙන්න පුළුවන් මේ චේ ගුවෙරාගේ උඩුකයේ පින්තූරය. සමහර විට ඔබ පළඳින ටී-ෂර්ට් එකේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ ගමන් කරන ත්‍රිවිල් රථයේ පිටුපස ස්ටිකර් එකක් විදියට තියෙන්න පුළුවන්. ඒ වගේම ඔබ දැකලා ඇති පාරවල් වල තාප පුරා අලවා ඇති ඔහුගේ පින්තූර. මේ චේ ගුවෙරාගේ ඓතිහාසික උඩුකයේ ඡායාරූපය මුලින්ම කැමරාවට අරගෙන තියෙන්නේ 1960 මාර්තු 5 වෙනිදා ලෝක ප්‍රකට ඡායාරූප ශිල්පී ඇල්බර්ටෝ කෝඩා විසින්. මේ ඔබ දකින්නේ ඇල්බර්ටෝ කෝඩා විසින් අරගෙන තිබූ කැමරා නෙගටිව් පටියේ පින්තූරයක්. මෙන්න මේ පින්තූරය තරමක් එඩිට් කරලා තමයි චේ ගුවෙරාගේ ලෝක ප්‍රකට උඩුකයේ පින්තූරය ලෝකය ඉදිරියට ආවේ. චේ ගුවෙරා මියගිය පසු ඔහු පෙනී සිටින ඡායාරූප ගොන්නෙන් මේ ඡායාරූපය තමයි වඩාත් ප්‍රසිද්ධියට පත් වුණේ. ඇල්බර්ටෝ කෝඩා 2001 වසරේ තමයි මියගියේ. අද පවා ඇතැම් අය චේ ගුවෙරාගේ රූපය හොඳින් දන්නා වුණත් ඔහු කවුදයි කියා දැනුවත් වීමක් නැහැ. අද මේ වීඩියෝ ඉදිරිපත් කරන්නේ ඒ දැනුම ඔබට ලබා දෙන්නයි. මේ වගේ ලෝකයේ ඔබ නොදන්නා ඉතිහාසගත කරුණු ගවේෂණාත්මකව ඔබ වෙත ලබා ගැනීම සඳහා අපගේ channel එක subscribe කරන්න. ඒ වගේම පහත ඇති bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. Ernesto Che Guevaraගේ සම්පූර්ණ නම Ernesto Guevara de la Serna Lynch. නමුත් ඔහු ලොව කොතැනත් හඳුන්වන්නේ චේ ගුවෙරා නමින්. චේ කියුබාවේ සම්මානනීය පුරවැසියෙක් වුවත් ඔහු උපන්නේ 1928 ජූනි මාස 14 වෙනි දින. අයසි වෛද්‍ය විද්‍යාලයට ඇතුළු වූ චේ වෛද්‍යවරයෙක් වීම සඳහා අධ්‍යාපනයේ යෙදුණා. 1951 දී වෛද්‍ය විද්‍යාලයෙන් වසරක නිවාඩුවක් ලබාගත් ඔහු සමීපතම මිතුරෙක් වූ ඇල්බර්ටෝ ග්‍රනාඩෝ සමග යතුරුපැදියක නැගී දකුණු ඇමරිකාවේ රටවල් පුරාම සංචාරය කළා. මෙම සංචාරය චේගේ ජීවිතය වෙනස් කිරීමට දායක වී කියා එදා කිසිවෙකුත් සිතුවේ නැහැ. මේ සංචාරයේදී ඔහුට ඇතැම් රටවල ජීවත් වූ පීඩිත පන්තියේ දුප්පත් ජනතාව මුණ ගැසුණා. විශේෂයෙන්ම දහඩිය හෙළන දුප්පත් ගොවියන් දුක් විඳින කම්කරුවන් ඔහුට එදී මුණ ගැසුණා. සංචාරයේදී ලැබුණු අත්දැකීම් එකතු කර ඔහු ග්‍රන්ථයක් රචනා කළා. The Motorcycle Diaries නමින් එම පොත පසුව එළි දැක්වුණා. මේ පොත ඇසුරින් පසුව සිනමාපටයක්ද නිර්මාණය වුණා.
බොලිවර ප්‍රදේශයේ පිදෙල් ඇතුළු පිරිස සිටින බවට ඔත්තුවක් ලැබූ රජයේ හමුදා ඒ ප්‍රදේශයේ වටකොට ප්‍රබල ප්‍රහාරයක් එල්ල කරනවා. නමුත් මේ සටනින් රජයේ හමුදා පරදා ගරිල්ලන් ලොකු ජයග්‍රහණයක් අත්කරගන්නවා. ඒ 1958 දී. ඉන්පසු කියුබාවේ වැදගත් නගර එකින් එක විප්ලවවාදීන් විසින් අල්ලා ගනු ලබනවා. 1959 දී කියුබානු ජනාධිපති බැටිස්ටා එරටින් පලා යනවා. විප්ලවයෙන් පසු කියුබාවේ විප්ලවීය සමාජවාදී රාජ්‍යයක් බිහිවෙන අතර පිදෙල් කස්ත්‍රෝ කියුබාවේ අගමැතිවරයා බවට පත්වෙනවා. එසේම එරට කර්මාන්ත ඇමතිවරයා බවට පත්වන්නේ අපගේ කතානායක චේ ගුවෙරා. කර්මාන්ත ඇමතිවරයා ලෙස චේ රාජතාන්ත්‍රික සම්බන්ධතා ගොඩනගා ගැනීම සඳහා නොයෙක් රටවල සංචාරය කරනවා. වරක් ඔහු ශ්‍රී ලංකාවටද පැමිණෙනවා. ඒ 1959 අගෝස්තු 7 වෙනි දින. ලංකාවට පැමිණෙන චේ හොරණ ප්‍රදේශයේ මොරගහහේනේ පිහිටි යහලකලේ නම් රබර්වතියායේ තමාගේ සංචාරය සිහිවීම පිණිස මෙහැවුගනී පැලයක් රෝපණය කරනවා. මේ ඔබ දකින්නේ එම පැලය අද මහා වෘක්ෂයක්ව වැඩී ඇති අන්දමයි. චේ ගුවෙරාගේ ජීවිතයේ අවසන් පරිච්ඡේදය ආරම්භන්නේ මෙතැන් සිටයි. ඔහුට අමාත්‍ය ධූරයක් හිමි වුණත් ඔහුගේ සිත නිතරම ඇදී ගියේ විප්ලවවාදී අදහස් වලට. අපේ භාෂාවෙන් කියනව නම් චේට විප්ලවීය උණක් තිබුණා. මේ කාලයේදී තවත් දකුණු ඇමරිකානු රටක ඇවිලී යන අරගලයක් පිළිබා සන්නද්ධ අරගලයක නිරත වෙමින් කැරලිකරුවන් කණ්ඩායමක් ක්‍රියාත්මක වෙමින් සිටියා. කියුබානු රජයේ සියලු තනතුරුවලට ආයුබෝවන් කිව් චේ ඉන්පසු බොලීවියාව බලා පිටත් වෙනවා. කියුබානු විප්ලවය ජයගත් නිසා චේගේ කීර්තිනාමය මුළු ලතින් ඇමරිකාව පුරා පැතිරී තිබුණු වෙලාවයි ඒ. මේ නිසා බොලිවියාවට පැමිණි චේව බොලිවියානු කැරලිකරුවන් විසින් සාදරයෙන් පිළිගනු ලබනවා. බොලිවියාවේදී සන්නද්ධ කැරලිකරුවන් සහ පීඩිත පන්තියේ ජනතාව සමග එක් වී රජයේ හමුදා සමග සටනට චේ එක් වෙනවා. බොලිවියානු රජයට ඇමරිකාව පැත්තක සිට උදව් කළා. විශේෂයෙන් ඇමරිකානු බුද්ධ්‍යංශය හෙවත් CIA සංවිධානය ප්‍රසිද්ධියේ බොලිවියානු හමුදාවට උදව් කළා. එයට හේතුව කියුබාවේ මෙන් බොලිවියාවේදීද සන්නද්ධ කැරලිකරුවන්ට කිසිවිටකවත් ජයග්‍රහණයක් අත්කර නොදීමට ඇමරිකාව වගබලා ගැනීමයි. ඇමරිකාවට වද දුන් අනෙක් කාරණය වන්නේ කියුබාවේ විප්ලවය මෙහෙවා එය විජයග්‍රහණයෙන් කෙළවර කිරීමට දායක වූ චේ ගුවෙරාම බොලිවියාවේදී කැරලිකරුවන්ට සහාය දැක්වීමයි. මේ නිසාම ඇමරිකානු CIA සංවිධානයේ විශේෂ නියෝජිත ෆීලික්ස් රොඩ්රිගෝද බොලිවියාවට පැමිණ චේගේ කැරලි කණ්ඩායම මර්ධනය කිරීම සඳහා හමුදාවට බුද්ධි තොරතුරු ලබා දුන්නා. ඒ වන විට සටනේ නිරතව සිටි චේ කරුණු කීපයක් හේතුවෙන් මානසිකව ඇද වැටිලයි සිටියේ. පීඩිත පන්තියේ ජනතාවගෙන් බලාපොරොත්තු වූ සහයෝගයක් කැරලිකරුවන්ට නොලැබීම එක් හේතුවක්. එසේම ඔහුගේ සෞඛ්‍ය තත්ත්වයද පිරිහී යමින් තිබුණා. කෙටියෙන් කිව්වොත් ඒ වන විට චේ සිටියේ හුදකලා සටනක නිරත වෙලයි. මේ වන විට බොලිවියානු ආරක්ෂක හමුදාව සිදු කළ මෙහෙයුම්වලදී චේ ගුවෙරාගේ ගරිල්ලා කණ්ඩායමේ සමාජිකයන් බොහෝ දෙනෙක් මිය ගොස් තිබුණා. විටින් විට ඇති වූ දරුණු ගැටුම්වලදී කිහිප දෙනෙක්ම ජීවිත බේරාගෙන වෙනත් තැන්වලට පලා ගියා. මේ නිසා කැරලිකරුවන්ගේ යුද්ධ ශක්තිය හීන වෙලයි තිබුණේ. රජයේ හමුදා සහ කැරලිකරුවන් අතර අවසන් සටන සිදු වුණේ බොලිවියාවේ ලාහිගුරා ගණවනාන්තරයේ. එක්බට කණ්ඩායමක් ලාහිගුරා වනගත ප්‍රදේශයේ මෙහෙයුම්වල යෙදී සිටියා. ඒ කණ්ඩායමේ අනදෙන්නා වුණේ ගැරි ප්‍රාඩෝ නම් නිලධාරියෙක්. සටන්කරුවා තමා චේ ගුවෙරා බවට පිළිතුරු දුන්නා. තමා ඉදිරියේ සිටින්නේ ලොවක් හෙල්ලු චේ ගුවෙරා කියා එකපාරටම අඳුරගන්න ගැරි ප්‍රාඩෝට බැරි වුණා. ඔහු ඉදිරියේ සිටියේ ඉතා දුකටපත් බැරහැලි ඇඳගත් කොණ්ඩය සහ රැවුල වැවුණු අපිරිසිදු පුද්ගලයෙක්. චේ මුලින්ම යටත් වූ අතර කිසිදු විරෝධයක් දැක්වුවේ නැහැ. බොලිවියානු රජය චේ ගැන සිටියේ බද්ධ වෛරයෙන්. එයට හේතුව බලයේ සිටිනා බොලිවියානු රජය තුවක්කුවේ බලයෙන් පෙරලා දැමීමට චේ සූදානම්ව සිටි නිසා.
මේ නිසා චේව ඝාතනය කිරීමට රජයෙන් අනුමැතිය සහ නියෝගය ලැබෙනවා. දැන් ඇරඹෙන්නේ චේගේ අවසන් හෝරාව බව චේවත් හිතන්නේ නැතුව ඇති. මේ විදියට බොලිවියානු හමුදාවේ මාරියෝ ටෙරාන් නැමැති යුද භටයා චේගේ ඝාතකයා විදියට තෝරා ගන්නවා. චේගේ සිරකුටියට ඇතුළු වූ මාරියෝ ටෙරාන් තුවක්කුව ඔසවා චේ පුදුමයට පත්වෙනවා. නමුත් චේ එය වළක්වා ගැනීමට කිසිවක් කරන්නේ නැහැ. චේගේ බෙල්ල ප්‍රදේශයට සහ උදරයට වෙඩි 3-4ක් වදිනවා. ක්ෂණයෙන්ම චේ අඳුරු කුටිය තුලදීම මෙලොව හැර යනවා. තෝරාගත් තවත් හමුදා බටයෙකු අතින් අනෙක් සටන්කරුවා වන විලීවත් ඝාතනය වෙනවා. චේගේ දේහය ගිලම් මැස්සක තබා බෙලග්‍රැන්ඩේ හමුදා කඳවුර වෙත හෙලිකොප්ටරයක් මගින් ගෙන යනවා. දේහය බෙලග්‍රැන්ඩේ වෙත ළඟා වූ විට හමුදාවේ උපදෙස් පරිදි හමුදා රෝහලේදී පසුව දේහය පසුව චේ ගුවෙරාගේ දේහය ප්‍රදේශීය ජනතාවට ප්‍රදර්ශනය කළේද මෙම ස්ථානයේ සිටයි. මේ බොලිවියාවේ වෙලග්‍රැන්ඩේ ප්‍රදේශයේ කරන ලද කැණීම් වලින් සොයාගත් චේ ගුවෙරාගේ ඇටසැකිල්ල ජනතාවට ප්‍රදර්ශනය කිරීම පිණිස අදය කෞතුකාගාරයක තැන්පත් කර තිබෙනවා.